අයබෝවන්, මම විමුක්ති. මම ඩීස් එඩියුකේෂන් ආයතනය සමග සම්බන්ධ වෙන්නේ Facebook එක හරහා. Facebook එකේ ඩීස් එඩියුකේෂන් එකේ දාපු මැසේජ් එකක් දැකලා තමයි මම ඒක රිප්ලයි එකක් දාන්නේ. ඒතකොට රිප්ලයි එක අනුව තමයි මම ඒ ඩීස් එඩියුකේෂන් එකත් එක්ක මගේ මාස්ටර් එක කරන එක සම්බන්ධව ප්ලෑන් එක කරන්නේ. එතකොට මාව කවුන්සලින් කරන්නේ මිස් ගයිනි. එතකොට ඒ කවුන්සලින් එක යටතේ තමයි මම මගේ ඉදිරි පාත් එක කතා වුණේ. මම බලාපොරොත්තු වුණාට වඩා හොඳ සර්විස් එකක් ඩීස් එඩියුකේෂන් එකෙන් ලැබුණා. මම හිතන් හිටිය පාත් එකට වඩා වෙන පාත් එකකට යන්න මට අවස්ථාව ලැබුණා. මම ඒ අනුව තමයි සවුත් කොරියාවල මගේ මාස්ටර් එක කරන්න මම ඩිසයිඩ් කරේ. ඊට පස්සේ මාසයක් හෝ එකහමාරක් වැනි කෙටි කාලයක් තුළ අවශ්‍ය කරන ඩොකියුමන්ට් ටික හදලා ඊට පස්සේ ඒ සඳහා වන අනිකුත් පහසුකම් ටික සපයලා මට අවශ්‍ය කරන සියලුම තොරතුරු, මට අවශ්‍ය කරන සියලුම දේවල් මට තොරතුරු ලබා දීලා වෙලා මට ඕන කරන වීසා එක ලබා ගැනීමට අවශ්‍ය සියලුම කටයුතු ඩීස් එඩියුකේෂන් එකෙන් මට ලබා දුන්නා. ඒ අනුව මේ තියෙන්නේ අද දවසේ මට හම් වෙන වීසා එක. ඉතින් ඔයාලටත් ඉතාමත් ආදරෙන් කියනවා, විශ්වාසයෙන් ඔයාලට ඕන කරන සේවාවක්. ඔයාලට බැචලර් එකක් වෙන්න පුළුවන්, ඔයාලට ඕන කරන මාස්ටර් එකක් වෙන්න පුළුවන්. ඔයාලට විශ්වාසයෙන් ඇවිල්ලා කටයුතු කරන්න පුළුවන්, ගනුදෙනු කරන්න පුළුවන් ආයතනය තමයි ඩීස් එඩියුකේෂන් එක. එන්න ඇවිල්ලා ඩීස් එඩියුකේෂන් එකේ ඔයාලට ඕන කරන කන්සල්ටන්ට් එක ලබාගෙන ඔයාලගේ අනාගතය හදාගන්න සියලු දෙනාටම ආරාධනා කරනවා. විශ්වාසයෙන් ඉන්න පුළුවන් ආයතනයක් කියලා ඩීස් එඩියුකේෂන් එක මම රෙකමන්ඩ් කරනවා.